Oh my God, මොන ජරාවටද අප්පා මේ ඩර්ටි වෝටර්. අනේ නිකන් පලයන් සඳමාලි යන්න. උඹලා ගෙවල් අතර අර පාමංකඩ කුණු වල එහා පැත්තේ. උඹලා යකෝ ටැප් ලයින් එකක් දැකලවත් නෑ. උඹලගෙත් මා බල්ලෝ වඩා නැට්ට කඩන නාරිලතා ගැට යන්නේ බං තියෙන්නේ. මෙන්න මේ වරෙන් රෙද්දා කියවන්නේ. චික් විතරක් මොන ගොඩේද මන්ද මේ කෑ ගහන්නේ? අසික්කිත අවලස්සන අවජාතක මැනස් නැති බේසිකයක්. තනකොළත් කට යනවා. රහකුත් තියෙන හැබැයි. ඉන්නවකෝ මං ගොඩට යනකම්. ඊට පස්සේ මගේ ට්‍රේඩින් කරන්න උගන්වන කෝටිපති බොයිෆ්‍රෙන්ඩ් කියලා මේ කුණු ඇල ක්ලීන් කරනවා නිකන් ස්විමින් පූල් එකක් වාගේ. අනේ මේ වතුරේ ඉඳලා ඇඟත් කහනවා. කහනවා කහනව නෙවෙයි, තෝ සෑහෙන ඒවට ගහනවා කියලා නම් අපිට ආරංචි. උඹ කහපු අය ගහපු අය මේ දෙනව දහක් මැද කියන්න පුළුවන්ද කතා කරලා? විතරක් මේ අලි සක්කිලි පර හැත්ත කාට හරි මොනවා හරි කියාගත්ත ගමන්මයි. අනේ මන්ද ඒ අස්සේ ගෝල්ඩ් ෆිෂ්ලාත් එල්ලෙනවද කොහෙද මගේ කකුලේ? කියපු ගමන් පෙඩිකියුර් එකක් කරගන්න ඕනේ. අනේ බං කොහෙන්ද බං මේ බඩ්ඩ හොයාගත්තේ? අනේ කවුද බං අයියේ දාන්නේ? ඒක හොඳයි බං මේ ජසලෙන්චිනා කෝලේ මේ නොන්චියට ගන්න. අනේ මේ පලයන් යන්නේ. පයිතගරස් නාකි නොන්චියට.